ඔන්න අපේ දඟයාගේ ගමට තවත් ලස්සනම ලස්සන දවසක් උදා වුණා. අද නම් ඔන්න දඟයා උදේම නැගිටලා හරි කලබලයි. අපි බලමු මොකද කියලා. ඩොගී, අද නම් අපි දෙන්නට හොඳට විනෝද වෙන්න පුළුවන් වෙයි වගේ. මේ ළඟම ඩෝසරයක් ඇවිල්ලා පස් කපනවා වගේ. ඇඳුමක් දාගෙන අපි දෙන්න යමු බලන්න ඒ පැත්තට. ඩොගී, ඩෝසරේ වැඩ ඉවර වෙන්න කලින් අපි ඉක්මනට යමු. අපේ පුංචි දඟයා හරිම ආසයි ඩෝසර් වලට, ලොරි වලට. ඉතින් ඩොගිත් එක්ක එකතු වෙලා මේ දුවන්නේ උදේ ඉඳලා ඇහුණු ඩෝසර් සද්ද එන දිහාවට. අපි බලමුකෝ මේ දෙන්නට ඩෝසරේ හොයාගන්න පුළුවන් වෙයිද කියලා. ඩොගියෝ, මේ බලන්න. ලොකුම ලොකු ඩෝසරයක්. මට නම් හිතා ගන්නත් බෑ. මම ආසම විදියේ ඩෝසරයක් මේක නම්. ඔන්න එහෙනම් අපේ දඟයයි ඩොගියයි එකතු වෙලා කොහොම හරි ඩෝසරේ හොයාගත්තා. දෙන්නටම හරිම සතුටුයි. මේ දෙන්නා ගහක් යට ඉඳගෙන ඩෝසරේ පස් කපන දිහා බලාගෙන ඉන්න පටන් ගත්තා. ඩෝසර් මාමා පස් හාරනවා. ගල් ගලවනවා, මුල් ගලවනවා. දඟයයි ඩොගියයි හරිම ආසාවෙන් තමයි මේ දිහා බලාගෙන ඉන්නේ. දෙන්නටම හරිම සතුටුයි. ඩොගී, මම ලොකු වෙලා මේ වගේම ලොකු ඩෝසරයක් ගන්නවා. දඟයා ලොකු වෙලා මේ වගේම ඩෝසරයකින් පස් කපන හැටි හිතින් මවාගෙන ඩෝසරේ පස් කපන දිහා බලාගෙන ඉන්නවා. ඩොගී ඩොගී, අන්න බලන්න නිල් පාට ලොකුම ලොකු ලොරියක් එනව නේද? මෙන්න ඇත්තටම නිල් පාට ලොරියක් එනවා. දඟයා හිතුවා වගේම නිල් පාට ලොරියක් ඇවිල්ලා ඩෝසරේ ළඟින්ම නැවැත්තුවා. ලොරියේ ඩ්‍රයිවර් මාමා ලොරියෙන් බැහැලා ලොරියට පස් පටවන්න කියලා ඩෝසර් මාමට කිව්වා. ඩෝසර් මාමත් ලොකු කුල්ලෙන් පස් අරගෙන ලොරියට පටවන්න පටන් ගත්තා. දැන් ඉතින් දඟයටයි ඩොගියටයි තවත් සතුටුයි. දෙන්නම සතුටින් හිනා වෙවී මේ වාහන දිහා බලාගෙන හිටියා. ලොරිය පිරෙන්න පස් පටවගෙන ලොරි මාමා ලොරියත් එලවගෙන යන්න ගියා. මේ අතරේ දඟයාගේ අම්මා දඟයව හොයාගෙන එනවා. දඟයාට ඩෝසරේ බලන්න තිබුණු හදිසියට අම්මට කියන්න අමතක වුණා. දඟයාගේ අම්මත් දන්නවා දඟයා ඩෝසර් වලට හරිම ආසයි කියලා. අම්මේ, මමත් මේ වගේම ඩෝසරයක් ලොකු වෙලා ගන්නවා. දඟයා අම්මටත් එයාගේ ආසාව ගැන කිව්වා. ඉතින් දවසම ඩෝසරේ දිහා බලාගෙන ඉඳලා දෙන්නටම හරිම මහන්සි. දඟයා මේ කල්පනා කරන්නේ එයා ලොකු වෙලා ඩෝසරයක් අරගෙන ඒකෙන් පස් කපන විදිහ. අනේ කල්පනාව පිටම දඟයාට නින්ද ගියා. මෙන්න අපේ පුංචි දඟයා ඩෝසරයක් ඇතුලේ. දවසම බලන් හිටපු ඩෝසරේ මාමා වගේ අපේ දඟයත් හීනෙන් පස් කපනවා. මෙහෙම ලස්සනම ලස්සන හීනෙක ජීවත් වෙන ගමන් දඟයා නින්දට ගියා. අපි එහෙනම් දඟයගේ තවත් ලස්සන කතාවකින් හමු වෙමු. ගිහින් එන්නම් යාළුවනේ..